ඉතින් අපි මෙච්චර ටියුටෝරියල් 5ක් විතර තිස්සේ Adobe Premiere Pro ගැන පොඩ්ඩ ඉගෙන ගත්ත හැමෝම. ඉතින් බලපුවා මම හිතන්නේ ගොඩක් හොඳ දෙයක් ඉගෙන ගන්න ඇති. කොහොමද මේක වැඩ කරගන්නේ කියලා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ transitions පාවිච්චි කරන්නේ නැතුව කොහොමද අපි effect control panel එකේ තියෙන keyframe වලින් simple transition එකක් හදාගන්න කියලා. ඉතින් ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහා පැත්තේ bell icon එකක් තියෙනවා. ඒකත් අනිවාර්යෙන් click කරන්න. එහෙම කළොත් විතරයි ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි යමු එහෙනම් Adobe Premiere Pro වලට. හරි මම වෙනද වගේම ක්ලිප් එකක් දාගෙන තියෙන්නේ මගේ ටයිම්ලයින් එකට. ඉතින් අද බලමු කොහොමද මෙන්න මේ effect control panel එකේ keyframing වලින් වැඩ කරන්න කියලා. ඉතින් keyframe කොයිද තියෙන්නේ සහ keyframe ටික තියෙන්නේ මොන panels වලද? ඉතින් keyframing ටික තියෙන්නේ එහෙම නැත්නම් මේ effect control එක තියෙන්නේ මෙන්න මේ editing කියන panel එකේ effect controls කියලා මෙතන දෙනවා. මේක visible වෙන්නේ මෙන්න මේ clip එක මෙහෙම බෝල් විතරයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ක්ලික් කරාට පස්සේ මේ effect controls එක අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මම මේ විදිහට adjust කරගන්න panel එක. panel එක adjust කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් effect control වලදී මම මේ පාවිච්චි කරන්න යන දේවල්දී ඔයාලට මෙතන sound එක තිබ්බත් එකයි නැතත් එකයි මම කිසි ප්‍රශ්නයක් නැහැ. effect control වලින් sound වල කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මම දැනට මේ clip එකේ unlink කරගන්නවා right click කරලා. එතකොට මම වෙනද කියනා වගේම මෙන්න මේ වගේ audio file එක විතර delete කරගන්න පුළුවන්. ඉතින් මම ආයෙත් මේ clip එක click කරගන්නම්. ඉතින් මේ effect control panel එක කොහොමද වැඩ කරන්නේ කියලා බලමු දැන්. මේ තියෙන්නේ දැන් මම ඔයගොල්ලන්ට කිව්වා position එක ගාව toggle animation එකක් තියෙනවා. ඉතින් මේක හරියට පාවිච්චි කරන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් transition එක නැතුව, ඒ කියන්නේ අපි සාමාන්‍ය පිටින් ගන්න transitions වල නැතුව ඔයාලට inbuilt transitions ටිකක් හදාගන්න. නමුත් මේ වැඩේ ටිකක් අපි ලොකු වීඩියෝ එකක් හදද්දී අමාරුයි. ඉතින් හදින්න බෑ. ඒකින්ද තමයි transitions LUTs වගේ දේවල් වෙනම හදලා තියෙන්නේ. ඉතින් මම කියන ටක් ගාලා සිම්බල් එක කොහොමද මේක හදාගන්නේ කියලා ඔයාලට ඕන විදියට. ඉතින් මම ඉස්සෙල්ලා කියන්නම් මේ පොසිෂන් එකේ එහෙම නැත්නම් මොෂන් එකෙන් හදන්නේ කොහොමද කියලා. ඉතින් මෙතන තියෙන ෂොට් එක මම එකපාරට ප්ලේ කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට කෝච් එකේ ඇතුළේට වීඩියෝ එකක් ගන්න එකක් තියෙන. මේක zooming effect එකක් නෙමෙයි. මේක රෙකෝඩ් කරලාම තියෙන GoPro එකේ මෙන්න මේ විදිහට. ඉතින් මට මේක කරගන්න ඕනේ තව ටිකක් zoom එකක් කරගන්න ඕනේ වීඩියෝ එක එළිය ඉඳලා ඇතුළට. ඉතින් මම මේකෙදි කරන්නේ ඉස්සෙල්ලාම දෙන ස්කේල් කියලා එකක්. ස්කේල් එකේ toggle animation එක ඔයාලට දාගන්න පුළුවන්. ඒ කියන්නේ වීඩියෝ එක මුලදී ඔයා හිතන්න ඕනේ මෙතනදී පොඩ්ඩක් වීඩියෝ එක මුලදී ඔයාලට zoom වෙන්න ඕනේ. මෙන්න මේක වැඩි කරගන්න ගොඩක් ඇතුළට මෙන්න මේ විදිහට. වැඩි කරගෙන ඔයාලට පුළුවන් මෙතන ස්කේල් එකේ මෙන්න toggle animation එක ක්ලික් කරන්න. ඔයාලට පේන්නේ නැති මෙන්න මෙතන පොඩියට keyframe එකක් activate වුණා. මෙන්න මෙතනත් keyframe එකක් add වෙලා තියෙන්නේ. මෙතනින් කියන්නේ අපි මේ එළියට keyframes add කරලා කියලා මේ තියෙන අපේ හරිම keyframing panel එක. ඉතින් මම මේ විදිහට zoom කරගත්තා මේක. ඊළඟ දේ තමයි මට මේ හරිය විතර වෙද්දි දැන් මේක zoom කරාට පස්සේ එක දිගටම තියෙන එකම කියන්නේ 250 rate එකේ. ඉතින් මට මේක මෙන්න මේ ගානට විතර එද්දි අඩු වෙන්න ඕනේ තිබ්බ ගානට. මම මේක අඩු කරනවා. ඔයා දකින්න ඉතින් මම mouse එක හොල්ලද්දිම අතෙන් අලුතෙන් keyframe එකක් add වුණා. ඒ කියන්නේ ඒක rearrange කරගන්නවා තිබ්බ ගානට. ඉතින් මම 100ට මෙන්න මේ වැඩිපුර අඩු කරන්න එපා. ඒතර ඔයාලට පේනවාද මේ black screen එකක් හිටිනවා. ගානට ඔයාගේ වීඩියෝ එක අඩු කරගන්න. ඉතින් මම ගානට 100ට තමයි මේක තිබ්බේ. ඉතින් මම මේක 100ට ගෙනාවා. හරි. ඔයා බලන්න දැන් මේ වීඩියෝ එක ප්ලේ කරලා මොන වගේද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඔයාලට පේනද මේක zoom වෙලා වගේ යනවා. ඉතින් ඔයාලට මේක තවත් වැඩි කරලා පෙන්නන්න. ආයි මෙතන පළවෙනි එක ගාව තියෙන්නේ. මම මේක මීටර් දරා ගොඩාක්ම zoom කරනවා මෙන්න මේ විදිහට. ගොඩාක්ම zoom කරනවා. ඔයාලට පේන විදිහට බලමු මේක zoom out වෙන්නේ කොහොමද කියලා. 2757 range එකේ ඉඳලා 100 range එකට අඩු වෙනවා. හරියට නිකන් මේක එන්න අපි කරපු දේ අඩු වෙවි යනවා වගේ දෙයක් තමයි මෙතනදී වෙන්නේ. පේන්නදී මෙන්න මේව අඩු වෙවි යනවා. ඉතින් ටක් ගාලා ඒක අඩු වෙවි යනවා. මොකද මම මේ දෙවෙනි key frame එක දාලා තින්නේ ගොඩක් ළඟ හින්දා. මට පුළුවන් මේ key frame එක මෙන්න මෙහාට විතර ගේන්න. ඒ කියන්නේ මම ඔයගේ යන රේට් එක තවත් පස්සට ගෙනාවා. කියන්නේ zoom in එකේ ඉඳලා out එකට එන කාලේ වැඩි කරා. බලන්න පුළුවන් ඔයාලට පොඩ zoom වෙලා අඩු වෙවි කියලා මෙන්න මෙහෙම එකපාරට අතුලට එනවා වගේ transition එකක් ගන්න පුළුවන්. ඔයාලට මම පෙන්නන්නම් මේක. ඉතින් මේ වැඩේම අපිට position එකටදී කරන්න පුළුවන්. මම position එකටදී කරන්නේ මේ වීඩියෝ එක යට ඉඳලා උඩට ගේන්න හදන එක. ඉතින් position එකේ time එකේ මේ animation toggle එක on කරගන්න. එහෙම නැත්නම් keyframe එකක් add කරගන්න. add කරගත්තට පස්සේ ඔයා මේ වීඩියෝ එක පල්ලෙහාට මෙන්න මේ විදිහට ගෙනියන්න.
පල්ලෙහාටම ගෙනියලා ඔයා හිතන්න ඔයාට තප්පර දෙවෙනි තප්පරේදී ඔයාට මේ වීඩියෝ එක උඩට ගේන්න ඕනේ කියලා. මම 2යි 1ට වගේ ගෙනාවා. මේ වීඩියෝ එක මෙන්න මේ විදිහට උඩට ගෙනල්ලා අතරින්නවා. අදගෙන නැති මවුස් එක මූව් කරද්දිම keyframe එක කවුඩ වැඩ් වුණා. අපි බලමු දැන් මේක ප්ලේ කරලා මොන වගේද කියලා. ඔයාලට වෙන්නදී තවත් ලස්සන ට්‍රාන්සිෂන් එකක් අපිට නිකම්ම keyframe එකත් එක්ක හදා ගන්න පුළුවන් වුණා. ඉතින් මේ වගේ කම්බිනේෂන් එකක් ඇද්දි ඔයාලට ලස්සන ට්‍රැවල් වීඩියෝ එකක් වෙන්න පුළුවන්. ඔයාගේ ප්‍රොඩක්ට් වීඩියෝ එකක් වගේ දෙයක් වෙන්න පුළුවන්. ඕනම දෙයක් මේ විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් මම තවත් keyframe එකක් ඇඩ් කරලා ඔයාලට දෙයක් කරලා පෙන්නන්නම්. රොටේෂන් එකත් මෙන්න මේ වගේ හරියටම ඉතින් රොටේට් කරන්න පුළුවන් මේක. මේ දෙක keyframe එකක් ඇක්ටිවේට් කරන්න. ඇක්ටිවේට් කරලා ඊළඟට ඔයා බලන්න මම දෙවෙනි තප්පරේ විතර මේක රොටේට් කරන්න යන්නේ. මේකට අවිල්ලා මෙන්න මේ විදිහට මේ ගන්න විතර මම කරකවන තුන් පාරක් විතර බලමු මොකද වෙන්නේ කියලා වීඩියෝ එකට. බලමු රීප්ලේ එකක් දාලා. ඔයාලගෙන තවත් ලස්සන මෙන්න මේ වගේ අපිට හදා ගන්න පුළුවන් මේකක්. ඔයාලට මේනද මේ අගවල් හරියට මැච් වෙලා නැහැ. මේ වගේ කළු පාට බ්ලැක් ස්ක්‍රීන් එක තියෙනවා. ඉතින් ඒවා හරියටම හදා ගන්න ඕන නැත්නම් ඔයාගේ වීඩියෝ එක පොඩ්ඩක් අවුල් යනවා. මේවා හරියටම තියලා පොඩ්ඩක් zoom කරලා adjust කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. මේකනේ ප්‍රධානම දේ තමයි මේ keyframes අපිට copy කරන්න පුළුවන්. ඒ වගේම delete කරන්න පුළුවන්. මේ keyframe එක උඩ right click කරලා මේක undo කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේක නැති කරන්න පුළුවන්. ඉතින් මේ දේ ගත්තම ආයෙත් right click කරලා මේක cut කරන්න, copy කරන්න මේ auto bezier වගේ දේවල් නම් පොඩ ඇඩ්වාන්ස් ඒ ටික මම මේ වගේ දේවල් නම් පොඩ ඇඩ්වාන්ස් මම ඉස්සරහට ඒ දේවල් කියලා දෙන්නම්. ඉතින් මේ keyframe එක copy කරගෙන ගිහිල්ලා මෙතන තියෙන තව keyframe එකක් මම මේක උඩ paste කරගන්නවා. paste කරගෙන මම මේ keyframe එක delete කරලා දානවා. මම මේකත් delete කරලා දානවා. අර keyframe එක මෙන්න මේ විදිහට position වල බලා ගන්න පුළුවන්. ඊළඟ වැදගත් මේ තමයි මේ keyframe එකක්වත් ඔයාලට වැඩක් නැත්නම් මේ right click කරලා cut කරලා දාන්න පුළුවන්. එහෙම නැත්නම් keyframe එක උඩ click කරලා delete key එක ඔබන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට ඔයා add කරගත්ත keyframe හැම එකක්ම deactivate කරගන්න පුළුවන්. මේ toggle animation එක උඩ click කරත් මේ ඔක්කොම deactivate වෙනවා. ඉතින් මේ opacity එක යටතේ නම් time එක අඩු කරන්න පුළුවන්. ඒ වගේම opacity එකෙත් keyframe එකක් තියලා තියෙනවා. මම opacity එකත් ඔයගලන්ට දාලා පෙන්නන්න කොහොමද වැඩ කරන්න කියලා අයිඩියා එකක් ගන්න. ඉතින් opacity එකත් මෙන්න මේ විදිහට තියෙනවා. මම මේක මෙන්න මේ විදිහට ඇක්ටිවේට් කරගන්න. ඇක්ටිවේට් කරගෙන මම මෙන්න මේ හරිය විතර වෙද්දි මේක opacity එක 100 තියෙන්නේ. මුලදී 100 තියෙන්නේ. මම අන්තිම වෙද්දි opacity එක දානවා අඩු වෙන්නම. මෙන්න මේ හරිය විතර වෙද්දි opacity එක මම අඩු පේන්න නැති වෙන්නම දානවා. ඒ කියන්නේ බිඳුවයි තියෙන්නේ 100ට බිඳුවයි. ඔයාලට වෙන්නේ නැති මෙතන ලයින් එකක් මෙන්න මේ විදිහට ගියා. ඉතින් අපි ප්ලේ කරලා බලමු වීඩියෝ මොන වගේද කියලා. ඔයාලට වෙන්නේ නැති ලස්සන එන්ඩින් ෂොට් එකක් මේ විදිහට අපිට පොඩි තප්පර කීපයකදී හදා ගන්න පුළුවන්. ඉතින් ගොඩක්ම ලේසි වැඩක්. ෆොටෝ එකක් ඇඩ් කරලා ඔයාලට මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ෆොටෝ එකක් ඇඩ් කරගෙන පෙන්නන්නම්. මේ විදිහට මම ප්ලේකදී ගත්ත ෆොටෝ එකක්. ඉතින් මේ ෆොටෝ එකේ සාමාන්‍ය දැන් මෙන්න මේ විදිහට තියෙන්නේ. ඉතින් මම මෙතනදී ඔක්කොම පාවිච්චි කරන්න කියලා දෙන්නේ නැහැ. මම ස්කේල් එක පාවිච්චි කරන විදිහ පොඩ්ඩක් කියලා දෙන්නම් ඔයාලට. ඉතින් මේකෙත් ඒ වගේම තමයි වෙන්නේ. මම මුලදී හිතන්න මෙන්න මේක මේ විදිහට තියෙනවා. මට අග වෙද්දි සම්පූර්ණ ගන්න එන්න ඕනේ. ඉතින් මේක දැනට කිසිම දෙයක් වෙන්නේ නැහැ. මේක මේ විදිහට තමයි ප්ලේ වෙන්නේ. ඉතින් මුලදී මෙන්න මේ විදිහට මම keyframe එකක් ස්කේල් එක ඇක්ටිවේට් කරගෙන මේක මේ විදිහට zoom කරගන්නවා. ඉතින් zoom කරගෙන ඉවරලා මට යන්න ඕනේ මෙන්න මේ කෙළවරට. කියන ෆොටෝ එකේ අන්තිම ෆ්‍රේම් එකට. අන්තිම ෆ්‍රේම් එකට ගිහිල්ලා මේක අඩු කරගන්න ඕනේ පොසිෂන් එක තිබ්බ ගන්න. පොසිෂන් එක තියෙන්නේ මේ ගන්න. ඉතින් මම බලමු මේ වීඩියෝ එක කොහොමද. එහෙම නැත්නම් මේ ෆොටෝ එක ට්‍රාන්සිෂන් එක වැඩනම් මොන වගේද වැඩ කරන්න කියලා. මේක දිග ප්‍රමාණය අනුව මාරු වෙනවා වගේ ස්ලෝ එක හදා ගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකේදී මෙච්චරයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ විදිහට ලස්සන ට්‍රාන්සිෂන් එකක් ඔයාලට දාගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි මට කතා කරන්න ඕන උනේ. කී ෆ්‍රේමින් වලින් මේ වගේ දේවල් කරන්න පුළුවන් කියලා.
ඉතින් මම හිතන්නේ ඔයාලට මේක තේරෙන්නේ නැති කොහොමද මේ වැඩ කරන්න කියලා. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති මොනවා හරි දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔයාගේ තවත් Adobe Premiere Pro ඉගෙන ගන්න කැමති යාළුවෙක්ට මේ විදිහට තමයි සිම්පල් ට්‍රාන්සිෂන් එකක් බලලා හදා ගන්න පුළුවන් වෙන්නේ අපේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් එක තුරු. ඉතින් මම ඉස්සරහදී කතා කරන්නම් කොහොමද මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් පැනල් එක නැතුව ට්‍රාන්සිෂන්ස් පාවිච්චි කරන්න කියලා. ඔයගොල්ලන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් තැන්. ඒ වගේම මම පාවිච්චි කරන්නේ මොනවද කියලා ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. තවත් වීඩියෝ එකකින් අලුත් දවසක මම හම්බෙමු. හැමෝටම සුබ දවසක්.